අයිබෝන් කළ පිළිගන්නවා ඔයගොල්ලෝ හැමෝම ටෙක්සර YouTube channel එකට. ඉතින් මේ HTML web development lesson series එකේ 16 වෙනි වීඩියෝ එක. ඉතින් මම කලින් වීඩියෝ එකේදී කතා කරා hyperlink එකක් දාගන්නේ කොහොමද කියන එක ගැන. කියන්නේ කලින් වීඩියෝස් දෙකකින් මම ඒක කතා කරා. hyperlink එකක් දාගන්නේ කොහොමද වගේ web page එකට. ඊට පස්සේ මේවත් එක්ක වැඩ කරන්නේ කොහොමද කියන දේවල් ගැන මම කතා කරා. ඉතින් ඒ වීඩියෝස් සෙට් එක බලුවේ නැත්නම් අනිවාර්යෙන් ගිහින් බලලා එන්න. ඉතින් අද කතා කරන්නේ අලුත් දෙයක් ගැන. ඒ තමයි tables ගැන. කියන්නේ කොහොමද ටේබල් එකක් ඔයගේ වෙබ් පේජ් එකට දාගන්නේ කොහොමද කියන එක ගැන තමයි අද කතා කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි දෙයක් මතක් කරන්න දිනවා. ඔයගොල්ලන්ට පුළුවන් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. YouTube එකේ search එකෙන් දාන්න Techසර කියලා. එහෙම නැත්නම් මෙහෙම වීඩියෝ පහලින් දින අතට subscribe button එක click කරලා තියාගන්න. ඊට අමතරව ඊට හැබැයි තියෙන bell icon එකත් click කරලා all option එකට දාලා තියාගන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් එහෙම කරොත් අපේ වීඩියෝ එකක් දැම්ම ගාම ඒ වීඩියෝ එකේ notification එක ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. ඉතින් මේ වෙනකොට මම Linux tutorial series එකක් මම අරන් වෙලා තිනවා. ඒක දිගටම යනවා. ඒ වගේම Python, PHP, ඊට පස්සේ HTML මේ කරන lesson series එක. ඊට පස්සේ Python වලින් softwares build කරන විදිහ මේ වගේ දේවල් ගැන මම කතා කරනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේ videos බලන්න, ඒ බලලා ඉගෙන ගන්න. ඒ වගේම ඔයගේ යාළුවන්ටත් මේ videos ගැන share කරන්න අමතක කරන්නත් එපා. හොඳයි, ඉතින් ඇඩ් එක අවසానයි. අපි යමු කෝඩ් එකට. හරි. ඉතින් අද කතා කරන්නේ කොහොමද ටේබල් එකක් දාගන්නේ කොහොමද කියන එක ගැනනේ. හොඳයි. ඉතින් ටේබල් එකක් දාගන්න ඔයගොල්ලන්ට මෙතෙන්දී ප්‍රධාන වශයෙන්ම ටැග්ස් තියෙනවා හතරක්. ටැග්ස් හතරක් තියෙනවා මේකට ගන්න. ඉතින් ඒගොල්ලෝ මේවා ටිකක් පැටලෙන සුළුයි. අන්න ඒක හින්දා මේ මම බොහෝ දුරට උත්සාහ කරන මේක පැටලෙන්නේ නැති වෙන්න හරියටම ඔයගොල්ලන්ට මේ වැඩේ කියලා දෙන්න. ඉතින් ඕගොල්ලෝ වැඩේ පටලවා ගන්න එපා. හරියට ඔලුවට දාගන්න. ඉතින් මුලින්ම ටේබල් එකක් දාගන්න ඕන නම් කියන්නේ ටේබල් එකක් දාගන්න ඔයගොල්ලෝ මුලින්ම ලියන්න ඕනේ ටැග් එක තමයි ටේබල්. ටේබල් කියලා ටැග් එකක් තියෙනවා. ඔය ටේබල් කියලා දාන්න මේ විදිහට. හරි. ඉතින් මේක තමයි ටේබල් කියන ටැග් එක. ඉතින් මේක දැන් මේකට ටේබල් එකක් සකස් වෙන්නේ නැහැ කොහෙලාකවත්. මේක ඇතුලේ තව දේවල් ලියන්න තියෙනවා. හරි. දැන් මේ ටේබල් එක දැම්මා කියලා අපිට ඇත්තටම දැන් මේක ඇතුලේ දේවල් ලිව්වා කියලා අපිට ටේබල් එක ඩිස්ප්ලේ වෙන්නේ නැහැ. ඒ කියන්නේ අපි දන්නවනේ ටේබල් එක වටේ බෝඩර්ස් තියෙනවා. ඉතින් අන්නේ බෝඩර්ස් අපිට බලන්න පුළුවන් වෙන්නත් එපා. ඉතින් අන්න ඒකට මම මෙතන ඇට්‍රිබියුට් එක ලියනවා බෝඩර් කියලා. බෝඩර් මම එකක් කියලා දාගන්නම්. පික්සල් එක බෝඩර් එකක් මට හදා ගන්න ඕනේ මේ වගුව වටේටම. හොඳයි. ඔන්න දැන් අපිට අපි මේ ලියන වගුව අපිට බලා ගන්න පුළුවන් වෙන තත්ත්වයට එනවා. හරි. ඉතින් ඔයගොල්ලෝ දැන් ස්ක්‍රීන් එකේ පේනවා ඇති. අපි දැන් මේ හදන්න යන වගුවේ ප්‍රිවිව් එක. ඉතින් ඔන්න ඔය පේන ප්‍රිවිව් එක තමයි අපි දැන් හදන්න යන්නේ. ඉතින් ඔයගොල්ලෝ පේනවා දැනට කොලම්ස් දෙකක වගුවක් තියෙන්නේ. එක පැත්තක ස්ටුඩන්ට් මාක්ස් කියලා එකක් තියෙනවා. ඊට එහා පැත්තේ ස්ටුඩන්ට් නේම් කියලා එකක් තියෙනවා. ඊට එහා පැත්තේ මාක්ස් කියලා කොලම්ස් දෙකක් තියෙනවා. ඉතින් මේ කොලම්ස් දෙකේ data තුනක් මම insert කරලා තිනවා. අතම row හතරක් data තුනක් එක්ක. ඒ කියන්නේ පළවෙනි row එක අර headers දෙක දාන්න. ඒ කියන්නේ student name සහ marks කියන ඔන්න ඔය headers දෙක දාන්න තමයි පළවෙනි row එක මම අරන් තින්නේ. ඊටු rows තුනම data දාන්න තමයි මම අරන් තින්නේ. ඉතින් මේකේ විශේෂ දේවල් කිහිපයක් කියවුණා. ඉතින් අන්නේ කියවිච්ච දේවල් එක්කම අපි මේක දැන් ලියන විදිහ බලමු. හොඳයි. ඉතින් මම row එකක් ගැන කතා කරා. row එකක් කියන්නේ පේලියක්නේ හරහට තියෙන ඒවා. ඉතින් අන්න ඒක හින්දා දැන් අපි row එකක් හදන්න ඕනේ. මුලින්ම table එකට row එකක්. row එකක් හදන්න ඕනේ හින්දා මම මුලින්ම tr කියලා ලියනවා. මේක අනිවාර්යයි. මේක තමයි මුලින්ම අපි ලියන්නේ table එකක් දානකොට. ඒ කියන්නේ පළවෙනි row එක හදනකොට මේ tr කියන තමයි දාන්නේ. හරිද? ඔන්න tr කියලා දැම්මා. හරි. ඔන්න දැන් පළවෙනි row එක අපි ලියන්න සූදානම්. පළවෙනි row එකේ ඔයගොල්ලෝ පේනවා headers දෙකනේ තියෙන්නේ. ඒ කියන්නේ පළවෙනි head එක තමයි student name. දෙවෙනි head එක තමයි marks කියන්නේ. එතකොට ඔන්න ඔය headers දෙක දාන්න අපි වෙනම headers දෙකක් ලියන්න ඕනේ. ඉතින් අන්නේ headers ලියන්න අපි තවත් HTML tag එකක් පාවිච්චි කරනවා. ඒ තමයි table header කියන tag එක th. මේවා වරද්ද ගන්න එපා, පටලව ගන්නත් එපා. හරි. මේ tr කියන්නේ table row කියන එක, මේ th කියන්නේ table header කියන එක. හරි. ඔන්න දැන් අපිට අර table header එක මෙතන ලියන්න හැකියාවක් තියෙනවා. දැන් පළවෙනි header එක වෙන්නේ student name කියන. ඉතින් මට පුළුවන් මේ th එක ඇතුලේ student name කියලා දෙන්න. හරි. ඔන්න පළවෙනි කොලම් එකේ වැඩ අවසానයි. ඊළඟට අපි දෙවෙනි කොලම් එකට. ඒ කියන්නේ මෙන්න මේ marks කියන කැලල ලියන්න. ඉතින් අපිට ඒකත් පුළුවන් මේ එකම row එකේ ඉඳගෙන. හැබැයි ඊළඟ header එක විදිහට අපිට පුළුවන් marks කියලා ලියන්න. හරි.
ඉතින් මෙච්චරයි අපිට පළවෙනි රෝ එකේ ලියන්න තියෙන්නේ. හොඳට බලන්න මම මේ කරපු වැඩේ මුලින්ම මම පළවෙනි රෝ එක මේ විදිහට සකස් කරගත්තා. මේ රෝ එක ඇතුලේ මම ටේබල් හෙඩර්ස් දෙකක් දැම්මා. මේ හෙඩර්ස් දෙකෙන් තමයි අපේ වගුව අඳුර ගන්න පුළුවන් වෙන්නේ. පළවෙනි ටේබල් හෙඩර් එක තමයි ස්ටුඩන්ට් නේම් කියන්නේ. දෙවෙනි හෙඩර් එක තමයි මාක්ස් කියන්නේ. හරිද? ඔන්න දැන් පළවෙනි රෝ එකේ වැඩ ආවරයි. හරිද? ඔන්න දැන් අපි දෙවෙනි රෝ එකේ වැඩ ටික ලියන්න යන්නේ. ඒ කියන්නේ මේ ටේබල් එකට data insert කරන්න යන්නේ. හොඳට බලාගන්න මේක කරන්නේ. දැන් මේක නම් ටිකක් සරලයි. මොකද ඉස්සෙල්ලා කරපු වැඩේට සමාන දෙයක් තමයි දැනුත් කරන්න තියෙන්නේ. දැන් මෙතෙන්දිත් අලුත් රෝ එකක් පටන් ගන්න ඕනේ. ඒ කියන්නේ අපිට ටේබල් රෝ එකක් අලුතෙන් ඩිෆයින් කරන්න වෙනවා. මෙන්න මේ විදිහට. හරි. ඊට පස්සේ මම දැන් කිව්වනේ අපි දැන් headers දාලා ඉවරයි. ඒ කියන්නේ th වල කතන්දරේ ඉවරයි. අපිට ආයි use කිරීමේ අවශ්‍යතාවයක් නැහැ මේ th කියන එක. දැන් අපි කරන්න යන්නේ මේ table එකට data add කරන්න යන්නේ. data insert කරන්න යන්නේ. ඉතින් අන්න ඒකින්ද table එකට data insert කරන්න ඕනේ හින්දා මට පාවිච්චි කරන්න වෙන්නේ table data කියන tag එක. table data td that's all. හරි. td කියලා දැම්මට පස්සේ දැන් අපිට තියෙන්නේ බොහොම සරල මේ data ටික insert කරන් යන්න මෙන්න මේ දාපු විදිහටම. හරි. එතකොට දැන් ස්ටුඩන්ට් නේම් එක අපි දෙන්න ඕනේ පළවෙනිටම. මම නමක් දෙන්නම් අමල් අමල් කියලා. හරි. මම දැන් පළවෙනි කොලම් එකේ data එක මම insert කරුවා. ඊළඟට දෙවෙනි කොලම් එකට මම දැන් යන්න ඕනේ. දෙවෙනි කොලම් එකේ තියෙන td එකක් දාන්නවා තමයි table data එකක්. දැන් marks නේ insert කරන්න ඕනේ. ඉතින් මම marks දෙන්නම් මෙයාට අඩවහක වගේ. මම මේ example එක බල බල නේ මම මේ කියන්නේ. මට මේ හිතන දේ තමයි මම මේ කියන්නේ. දැන් ඔයගොල්ලන්ට වීඩියෝ එක එඩිට් කරත් තමයි මම මේ දැන් ඔය පේන ප්‍රිවිව් එක මම දාලා තියෙන්නේ. හරිද? මේක එච්චර ගණන් ගන්න එපා. හරි. හරි. ඔන්න අපි table data එකක් add කරගෙන ඉවරයි. දැන් මේක තියෙන්නේ table header එකටනේ. දැන් මේක තමයි row එකට මේක තමයි data වෙන්නේ. ඉතින් අපි දැනට මේක save කරලා අපි browser එකට ගිහින් බලමු කොහොම මොන වගේ output එකක් එයිද කියලා. refresh කරන්න මේක. හරි. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ වගේ output එකක් ඇවිල්ලා තිනවා මට. වටේ බෝඩ් එකක් ඇවිල්ලා තිනවා. මම දැන් නිකමට මේ බෝඩ් එකම අයින් කරලා දාන්න සමහර ප්‍රශ්නයක් වෙන්නේ නැති. මොකද මේ ඇයි මේ බෝඩ් එක දැම්මේ කියලා මම ඉස්සෙල්ලා හේතුව කිව්වා. නමුත් මේක ප්‍රැක්ටිකලි අපි බලන්න ඕනේ මොකද්ද මේ වෙන්නේ කියලා. මම දැන් මේ බෝඩ් එක කියන ඇට්‍රිබියුට් එක අයින් කරලා දානවා. හරි. ඔන්න දැන් අපි මේක රිෆ්‍රෙෂ් කරලා බලමු. ඉතින් ඔයාලට වෙනවා අර වටේ තිබ්බ බෝඩ් එක නැති වුණා. නිකන් මේ ටෙක්ස්ට් අර සෙට් එක විතරයි මෙතන තියෙන්නේ. බෝඩ් එක නැහැ. හැබැයි අපිට දැන් මේ HTML අපි බේසික් කරින් තාම ඉගෙන ගන්නේ. ඉතින් අන්න ඒකින්ද මේ බෝඩ් එක දැමීම දැනට අනිවාර්යයි. බෝඩ් එක එකක් කියලා මම සෙට් කරා. හරි. අපි ඊළඟ table row set එකත් මේ විදිහට add කරගෙන යමු ඉක්මනට. මොකද බොහොම සරල දේවල් ටිකක් තමයි දැන් කරන්න තියෙන්නේ. මම සරල මෙන්න මේ tr tag එකේ පටන් ගන්න set එක මම දැන් copy paste එකක් දා ගන්නවා. ලේසිනේ. අමල් මෙයාගේ නම වෙනස් කරනවා කමල් මෙයාගේ marks දෙන්නම් මම 70ක් කියලා. ඊට පස්සේ ඊළඟ row එකේ ඊළඟ data එක වෙන්නේ මම දෙමු නිමල් කියලා. මෙයාගේ data වෙන්නේ අපි දෙමු 80ක් වගේ නෑ 80 නෑ හොඳ 95ක් වගේ දෙන්නම්. හරි. දැනට ඇති. හරි. දැන් මම දැන් මේ රිෆ්‍රෙෂ් කරන්නම්. හරි. ඔන්න දැන් මට මේ වගේ output එකක් ඇවිත් තියෙනවා. ඉතින් මට ලස්සන අර දැන් ඕගොල්ලෝ දැන් මේ preview එක පේන preview එකේ පේන විදිහේ table එකක් දැන් ඇවිල්ලා තියෙනවා. ගුත් වෙනසක් නෑනේ. ලකුණු පොඩ්ඩක් එහාට මෙහාට වෙන්නේ නැති. මොකද මම මේ හිතලා දෙන example code එක තමයි මම ලිව්වේ. ඉතින් ඕගොල්ලෝ preview එකේ පේන එක වෙනස්. ඒක මම edit එකේදී add කරන දෙයක් නේ. නැතු මම මේ වෙලාවෙන් පෙන්වන්න දෙයක් නේ. හරි. අමතර දෙයක් කිව්වේ. ඉතින් මම හිතලා දැන් ඔයාලා තින්නේ කොහොමද මේ table එකක් එක්ක වැඩ කරන්න කියලා. table එකක් දාගන්නේ කොහොමද සහ මේවට අදාළ code එක ලියන්නේ කොහොමද කියන එක ගැන හොඳ idea එකක් එන්නේ ඔයගොල්ලන්ට. ඉතින් මේක තමයි සම්පූර්ණ table එක ලියන code එක. මගේ මේ ඕලෙවල් කරන මල්ලිලා කීප දෙනෙක් කියලා තිබ්බා මේ table එකක් එක්ක වැඩ කරනදී ඒගොල්ලන්ට ටිකක් පැටලිලි සහගතයි කියලා. මම අනිවාර්යයෙන්ම දන්නවා ඒගොල්ලන්ට පැටලෙන්නේ කොහෙද කියලා. මෙන්න මේ th එක සහ මෙන්න මේ tr th. එහෙම නැත්නම් tr සහ td. ඔන්න ඔය දෙක තමයි මේගොල්ලන්ට පැටලෙන්නේ. ඉතින් ඒක පටලව ගන්න නැතුව කරන විදිහ මම දැන් කිව්වා. ඒ කියන්නේ මෙන්න මේ terms වල දීර්ඝ නම මත තියාගන්න. එතකොට මේක පැටලෙන්නේ නැහැ. මම ආයි කියන්නම් tr කියන්නේ table row කියන එක. th කියන්නේ table header කියන එක. td කියන්නේ table data කියන එක. tr table row. අලුතෙන් row එකක් දාන්න ඕන නම් අපි tr tag එක දානවා. table header th table එකට header එකක් දාන්න ඕන නම් අපි පාවිච්චි කරනවා. table header කියන්නේ මෙන්න මේවට. මේ තියෙන student name සහ මේ marks කියන එක තමයි මේවා headers වෙන්නේ. ඊට පස්සේ table data td කියන්නේ මේ සාමාන්‍ය අපි දැන් මේ add කරපු
මේ අමල් 56 කමල් 70 නිමල් 95 අන්න ඒ වගේ තමයි ටේබල් data වෙන්නේ. මෙන්න මේ ස්ටුඩන්ට් නේම් මාක්ස් කියන ඒවා ටේබල් හෙඩර්ස්. ඊට පස්සේ මේ සම්පූර්ණ තනි කෑල්ලකටම කියනවා අපි රෝ එකක් කියලා. ටේබල් රෝ එකක්. හරි ඉතින් මම හිතනවා දැන් ඔයගොල්ලෝ මේ ගැන හොඳ අයිඩියා එකක් එන්න ඇති කියලා බැටලෙන්නේ නැතුව ඇති අනිවාර්යෙන්ම. ඉතින් මොකක් හරි ප්‍රශ්නක් තියෙනවා නම් ආයේ මේ වීඩියෝ බලන්න මුලින්ම. මොකද ගොඩක් වෙලාවට මේ A level කරන අයට වඩා මේ ගොඩක් පැටලෙන්නේ O level කරන නංගිලා වන්දිලට. මොකද A level කරන අයට නම් එහෙම ලොකුවට ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ මේක. මොකද ඒගොල්ලෝ හොඳ ඉංග්‍රීසි දැනුමක් තියෙන හින්දා යම් තාක් දුරට නමුත් O level වලට එහෙම මත් නැහැ. හරි ඉතින් ඒක ලොකුවට බය වෙන්නත් එපා. ඉතින් මම කියලා දුන්නා මේක කොහොමද කරන්න කියලා. සහ මේක පැටලෙන්නේ නැතුව ඔළුවට දාගෙන ඉතින් මම දැන් කියලා දුන්නා. ඉතින් මම හිතනවා තේරෙන්නේ නැති කියලා ඔයගොල්ලෝ හැමෝටම. ඉතින් දැනට ටේබල් ගැන කතා කරන්න තියෙන්නේ මෙච්චර. අපි ඊළඟ වීඩියෝ එකේදී ටේබල් ගැන කතා කරනවා. ඒ කියන්නේ ටේබල් එකම අර රෝ ස්පෑන් සහ කොලම් ස්පෑන් පාවිච්චි කරන කොහොමද කියන තමයි මම ඊළඟ වීඩියෝ එකේ කතා කරන්නේ. ඉතින් වීඩියෝ කොහොමද නේද ලයික් කරලා අමතක කරන්න එපා. ඔයගොල්ලෝගේ යාළුවන්ටත් මේ වීඩියෝස් ගැන ෂෙයා කරන්න. අමතක නොකර අපේ YouTube channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. ඔයගොල්ලන්ට ගොඩක් දේවල් මේ channel එකෙන් ඉගෙන ගන්න පුළුවන්. Programming, web development, ඊට පස්සේ Linux operating system එකකට වැඩ කරන මේ වගේ ගොඩක් දේවල් ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් අමතක නොකර channel එක subscribe කරන්න. ඔයාලගේ යාළුවන්ටත් මේ වීඩියෝස් ගැන share කරන්න. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් බොහොම ඉක්මනට හමු වෙමු.